Hello guys, welcome back to our YouTube channel. අද ඔයාලට ගෙනාවේ ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න කියලා ඔයාලට ආදරයෙන් මතක් කරනවා. එහෙනම් අපි යන් අපේ වීඩියෝ එකට. ඔයාලට අද ගෙනාවේ Ceylon Tunnel කියන app එක ගැන. ඔයාලට පුළුවන් මේ app එකෙන් ලංකාවේ තියෙන ඕනෙම ජාලයක ඕනම package එකක් use කරලා normal data සල්ලි කැපෙන්නේ නැතුව package වල host ගන්න නැති වුණත් free unlimited internet ගන්න. Ceylon Tunnel කියන මේ app එකේ තියෙන විශේෂත්වය තමයි දැනට ලංකාවේ භාවිතා වන සියලුම packages වල host ගන්න නැති වුණත් මේ app එක පාවිච්චි කරලා free unlimited internet ගන්න පුළුවන් පහසුකම් සලසලා දීලා තියෙනවා. අපි බලමු 100% නිවැරදිව හරියටම මේක කරගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි සුපුරුදු විදිහට අපි අපේ ෆෝන් එකේ Play Store app එක open කරගෙන Ceylon Tunnel කියලා search කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට මේ app එක download කරගෙන app එක open කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තු app එකේ ගයිඩ්ලයින් ටික ෆලෝ කරලා දකුණු පැත්තේ උඩ තිත් තුන ක්ලික් කරලා පහළින් ලැබෙන අප්ඩේට් config කියන කොළ පාට බටන් එක ක්ලික් කරගන්න. මේ විදිහට ඔයාලට එන මැසේජ් එකේ ඔප්ෂන් එක විදිහට ඔන්ලයින් කියන බටන් එක ක්ලික් කරගන්න. ඔයාලට පුළුවන් බලා ගන්න මේ විදිහට ඔයාලගේ app එකේ servers අප්ඩේට් වෙනවා. මේ server එක අප්ඩේට් වෙන්න නම් MB 4ක් 5ක් data ප්‍රමාණයක් ඔයාලගේ ෆෝන් එකේ තියෙන්න ඕන. ඔයාලට මේ විදිහට මැසේජ් එකක් එනවා servers update වුණා කියලා. දැන් මේ app එක අපි setup කරගෙන ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ අපි භාවිතා කරන package එක අනුව terminal එක connect කරගන්න. ඉස්සෙල්ලාම ඔයාලා මේ විදිහට මේකේ තියෙන දෙවෙනි tab එක click කරලා ඔයාලා පාවිච්චි කරන package එක තෝරගන්න ඕනේ. මේකේ package ගොඩක් තියෙනවා. මම පාවිච්චි කරන්නේ zoom package එක. ඒ හින්දා මම මෙතන all net zoom කියන package එක මේ විදිහට තෝරගන්නවා. ඔයාලගේ use කරන package එකට අදාළව තෝරගන්න. ඊට පස්සේ මේකේ පළවෙනි tab එක select කරලා මේකේ තියෙන server එකක් තෝරගන්න. ඔයාලට මේකේ තියෙන servers මාරු කරලා speedම server එක තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන start button එක click කරලා terminal එක connect කරගන්න. ඔයාලට මේක කනෙක්ට් වෙන්නේ නැත්නම් එකම පැකේජ් එක කිහිප ආකාරයකින් තියෙනවා. ඔයාලට හැම එකකටම මාරු කරලා හරියන පැකේජ් එක තෝරගන්න පුළුවන්. ඔයාලට ඒත් කනෙක්ට් වෙන්නේ නැත්නම් ඔයාලා තෝරගත්තු සර්වර්ස් මාරු කරලා කනෙක්ට් කරගන්න. අපි බලමු අපේ VPN එක හරියටම කනෙක්ට් වෙනවද කියලා. මේ විදිහට ලොග් බටන් එක ක්ලික් කරලා සර්වර් එකට කනෙක්ට් වෙන විදිහ මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලට ස්පීඩ්ම සර්වර් තෝරගන්න මෙතන පින් එක අඩුම සර්වර් එක තෝරගන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ටර්නල් එක හරියටම කනෙක්ට් වෙලා තියෙන විදිහ. දැන් අපි බලමු අපි කනෙක්ට් කරගත්තු VPN එක හරියටම වැඩ කරනවද කියලා. මම දාලා තියෙන zoom package එක ඔයාලට බලා ගන්න පුළුවන් zoom package එකට terminal එක හරියටම connect වෙලා මේ විදිහට YouTube video load වෙන විදිහ හොඳ speed එකකින් YouTube video load වෙනවා. ඔයාලටත් මේ app එක පාවිච්චි කරලා ජීවිත කාලෙටම free unlimited internet ගන්න හදාගන්න. එහෙනම් අද අපේ වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරලා like කරන්න. ඔයාලගේ ප්‍රශ්න comment section එකේ දාගෙන යන්න. අපිත් එක්ක මේ විදිහට හැමදාම එකතු වෙලා ඉන්න ඔයාලගෙන් ආදරෙන් ඉල්ලන ගමන් අදට අපි සමු ගන්නවා අපි SL Green Tech.